මේ වෙනකොට අපි හැමෝගෙම අත ස්මාර්ට්ෆෝන් එකක් තියෙනවා. ඒ වගේම තමයි අපි මේ වෙනකොට සෝෂල් මීඩියා යූස් කරනවා. එතකොට මේ සෝෂල් මීඩියා හරහා යම් පුද්ගලයෙක් පුළුවන් අපි ගැන තොරතුරු හොයාගන්න. මෙන්න මේ තොරතුරු හොයා ගැනීමේදී ඒගොල්ලන්ට පුළුවන් අපේ Facebook account ඒ වගේම Instagram account hack කරන්න. මේ වීඩියෝ එකේදී අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ ඒ hack කිරීමෙන් ඔයගොල්ලේ සෝෂල් මීඩියා account බේරගන්නේ කොහොමද කියලා. අපේ Facebook group එකේ ගොඩ දෙනෙක් මට කියන කතාවක් තමයි ඒගොල්ලෝ account එකේ දාලා තිබ්බ phone numbers ඔක්කොම change කරලා වෙන එක්කෙනෙක්ගේ phone number එකක් දාලා ඒක verify කරලා තියෙනවා කියලා. ඉතින් මෙන්න මේ කාරණාවෙන් අපිට මිදෙන්න නම් අපිට පුළුවන් වෙන්න ඕන two factor verification කියන security concept එකට යන්න. එතකොට අපිට අපේ social media account එක log වෙද්දී එන OTP pin එක use කරලා තමයි මේ social media වලට අපි log වෙන්න ඕනේ. එතකොට මෙන්න මේ කාරණාවේදී ඔයගලන්ට ඔයගොල්ලේ Facebook Instagram වගේ social media වලට ලොකු security එකක් හම්බ වෙනවා. ඒ විතරක් නෙමෙයි guys ඔයගොල්ලෝගේ social media accounts වලට වෙන කෙනෙක් log වුණොත් ඔයාට message එකක් ඒ වගේම notification එකක් මාර්ගයෙන් ඔයාව දැනුවත් කරනවා මෙන්න මේ පුද්ගලයා මේ ස්ථානයේ මේ device එකෙන් ඔයාගේ social media account එකට log වුණා කියලා. මෙන්න මේ කාරණාව හින්දා ඔයගොල්ලන්ට පුළුවන් වෙනවා ඔයගොල්ලන්ගේ social media account එකේ active history එක බලලා කොහොමද ඒකේ වෙලා තින්නේ ඒ වගේම අනවශ්‍ය devices වලින් ඔයාගේ social media accounts අයින් කරලා දාන්න ඒ වගේම block කරලා දාන්න මේ වගේ හැකියාව තියෙනවා. ඉතින් දෙවෙනි කාරණාව තමයි guys අපි හැමෝම social media හරහා log වෙනවා third party software වලට ඒ වගේම websites වලට. මෙන්න මේ වගේ websites වලට log වෙද්දී ඔයගොල්ලෝ trusted software සහ website වල විතරක් log වෙන්න කියලා කියනවා. මොකද එහෙම වුණොත් එහෙම අපේ personal information ඒගොල්ලන්ට gather කරගන්න පුළුවන්. ඒගොල්ලෝ ඒවා අනිසි ආකාරයෙන් පාවිච්චි කරලා අපිට cyber bullying කියන තත්ත්වයට අපිව පත් කරන්න පුළුවන්. ඒ වගේම තවත් ගොඩක් attack වලට අපිව ලක් වෙන්න පුළුවන්. තුන්වෙනි කාරණාව තමයි guys password. අපි social media එකට හරි මොකක් හරි software එකකට password එකක් දෙද්දී අනිවාර්යෙන් ඒක strong password එකක් එන්න ඕන. මම පල්ලෙහා දාලා තියෙන link එකක් එකකින් ගිහලා ඔයාලට පුළුවන් strong password එක generate කරගන්න. ඒ වගේම තමයි guys අපි දාන password unique වෙන්න ඕනේ. ඒ කියන්නේ අපි Facebook එකට දාන password නෙවෙයි Instagram එකට දාන්න ඕනේ. ඒ වගේ unique password තමයි අපේ social media platform වලට පාවිච්චි කරන්න ඕනේ. ඉතින් මෙන්න මේ විදිහට unique password පාවිච්චි කරද්දී අපිට එන ගැටලුවක් තමයි අපිට password අමතක වෙන්න පුළුවන්. ඉතින් අන්න ඒ හේතුව හින්දා මම පල්ලෙන් link එකක් දාලා තියෙනවා password management software එක. මේක ගොඩක් හොඳ trusted software එකක්. ඔයාත් පාවිච්චි කරලා බලන්න. මම මේක recommend කරනවා ඔයාලට පාවිච්චි කරන්න කියලා. අපේ අවසාන කාරණාව තමයි phishing attacks. ඉතින් මේ phishing attacks ගැන කතා කරන්න මේ වීඩියෝ එක මදි. ඉතින් ඒ හින්දා මම වෙනම වීඩියෝ එකක් ඉස්සරහට ගන්න ඉන්නවා phishing attacks ගැන. ඉතින් මෙන්න මේ විදිහේ ඔයාලට phishing attack links එන්න පුළුවන්. ඒ වගේම text messages එන්න පුළුවන්. ඔයාගේ social media through මෙන්න මේවට log වෙන්න කියලා. ඉතින් මෙන්න මේ කාරණාවලදී ඔයාගේ password සහ username steal කරන්න පුළුවන් මේ hackers-ලට. ඉතින් මෙන්න මේ කාරණාව ඔයගොල්ලෝ පාත්තාගෙන ගියොත් දිගටම ඔයාගේ social media life එකේ ඉතින් ඔයාලට පුළුවන් ඔයාගේ username password ඒ වගේම අනිත් හැම privacy දෙයක්ම ඔයාගේ ආරක්ෂාකාරී විදියට තියාගන්න. ඉතින් ආරාධනා කරනවා මගේ channel එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න කියලා. පල්ලෙහා දාලා තියෙනවා Facebook group link එක. ඒකට join වෙන්න. එහෙනම් මේ වීඩියෝ එක මෙතනින් ඉවරයි. අපි ඊළඟ වීඩියෝ එකකින් හමු වෙමු. ගිහින් එන්න සුබ දවසක් හැමෝටම.